මම මේ වෙනකොට ඔයාලට බෑග්‍රවුන්ඩ් එක සහ අනිකුත් ස්ප්‍රයිට්ස් නිර්මාණය කරලා තියෙන්නේ. දැන් මේ ළමයා COVID-19 වෛරසයෙන් බේරිලා විෂබීජනාශක දියර බෝතලය ළඟට යන්න අවශ්‍ය වෙනවා. අපි ඒ සඳහා වැඩසටහන නිර්මාණය කරමු. අපිට up, down, left හා right arrow keys press කරාම පිළිවෙලින් මේ ළමයා ඉහළට පහළට වමට හා දකුණට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. මේක නිර්මාණය කරන්න ඔයාලා මේ වෙනකොටත් දන්නවා. අපි මුලින්ම events click කරමු. දැන් මේ when up pressed block එක drag කරලා workspace එකෙන් තියමු. දැන් මට කියන්න up arrow key එක press කරාම ළමයා ගමන් කරන දිශාව. ඔව්, ඉහළට. ඒ කියන්නේ උතුරට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි ළමයා එහා මෙහා ගෙනියන්න යොදාගන්නේ move block එක. අපි ඒ block එක හොයාගමු. ස්ප්‍රයිට් එක move වෙන නිසා මේක තියෙන්නේ ස්ප්‍රයිට්ස් වල. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරා. දැන් මම move sprite 10 pixels north block එක drag කරලා when up press block එක පහලින් තියෙනවා. ඊට පස්සේ මේ පුංචි කලේ ක්ලික් කරලා අපි ළමයා මත ක්ලික් කරනවා. අපි up arrow key press කළ විට ළමයා කොපමණ උතුරට ගමන් කළ යුතුද? අපි මේ ලිමිට් එක pixels 50ක් විදිහට තියමු. ඒ සඳහා මම pixels කියන වචනයට ඉදිරියෙන් තියෙන කොටුවේ 50 විදිහට ටයිප් කරගන්නවා. ඔන්න දැන් හරි. අපි up arrow key එක press කරාම pixels 50ක් උතුරට ගමන් කරන්න කියන විධානය හදලා ඉවරයි.